පාසලේදී. මේ අකුර මොකද්ද? ග. ග. ග අකුරට පා පිල්ල ආපුහම කොහොමද අපි කියන්නේ? ග උ ගු. ගු. මේ මොකද්ද මේ අකුර? ර. ර. ර අකුරට ඇද ආපුහම රැ. රෑ නෙමෙයි පුතේ, මේක ර උ රු. හරි. අපි බලමු පුතේ ඉස්සෙල්ලාම මේ රය යන්නට පා පිල්ල එන විදිහ වෙනස් අනිත් අකුරු වලට වඩා. පුතා දන්නවද ඒක? නෑ. ඔන්න බලන්න ඈ. මේ මොකද්ද මේ අකුර? ර. ර. හරි. ඔන්න ර අකුරේ ඇදය දාන්නේ මෙන්න මේ විදිහට උඩට. එතකොට ර ඈ රෑ. රෑ. එතකොට පුතේ මේකට මේ විදිහට මෙහෙම පා පිල්ලක් ඔහම පා පිල්ලක් දාන්නේ නැහැ. එතකොට පා පිල්ල වෙනුවට තියෙන්නේ ඇදයම තමයි. ඔන්න බලන්න. මෙන්න මේ විදිහට දාපුවාම මේක මොකද්ද? ඈ. ඈ නෙමෙයි. එතන මේ බඩ වගේ ර යන්නේ බඩ වගේ තැනට දාපුවාම ඒක පා පිල්ල වෙනවා. එතකොට ඒක ඌ. එතකොට මේක ර, මේ ඌ, ර, ර ඌ. රු. මෙන්න මේ විදිහට උඩට ආවොත් ර ඈ රෑ. රෑ. අන්න හරි පුතේ. හරි, අපි කතාව ඉතුරු ටික බලමු.